ඉතින් අලුතින්ම රිලීස් වුණ හොලිවුඩ් ෆිල්ම්ස් බලන්න තැනක් නැතුවද ඉන්නේ. ඔයාලටත් නැත්තම් කතාව තේරෙන්නේ නැද්ද සිංහල සබ්ටයිටල් නැතුව? ඉතින් විසඳුම තමයි සිනමා ක්ලවුඩ්. මේ සිනමා ක්ලවුඩ් කියන්නේ අපෙන් අලුතින්ම ලොන්ච් වෙන සයිට් එක. ඉතින් මේකේ තව වැඩ වගයක් යනවා. හැබැයි ඔයාලටත් අද මේක එක්ස්පීරියන්ස් කරන්න අද චාන්ස් එකක් තියෙනවා. ඉතින් සිනමා ක්ලවුඩ් එකෙන් ෆිල්ම්ස් බලන ඔයාලට කිසිම ඇඩ් එකකින් තොරව ඔයාලට මේකෙන් හයි ක්වොලිටි වීඩියෝස් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න සහ ඔයාලට මේකේ කිසිම ගෙවීමකින් තොරව මේ වීඩියෝස් නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ සිනමා ක්ලවුඩ් එක ඔයාලට ඇක්සස් කරන්න දුන්නට තාමත් මේක බිල්ඩ් වෙන යන සයිට් එකක්. ඉතින් ඔයාලට මේකේ තියෙන අඩුපාඩු සහ ඔයාලට මේකේ තව ඇඩ් වෙන්න ඕන දේවල් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් සිනමා ක්ලවුඩ් එකෙන් ෆිල්ම් බලන ඔයාලට ඕනම ෆිල්ම් එකක් මේකෙන් රික්වෙස්ට් කරලා ගන්නත් පුළුවන්. සහ දැන් තාමත් මං කිව්වේ නෑ නේද මේ ෆිල්ම්ස් ඔයාලට කොහෙද බලන්න තියෙන මේ සයිට් එකේ ලින්ක් එකක් මං තාම කිව්වේ නෑ නේද? ඉතින් දැන් යන්න අපේ TikTok bio එකට, එතන මං දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහිල්ලා මේ සයිට් එක ඇක්සස් කරගන්න. ඉතින් තව තව බලන් ඉන්න එපා. ගිහිල්ලා මේ ෆිල්ම් සයිට් එක ඔයාලත් යූස් කරලා බලලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න කොහොමද කියලා. මාවත් ෆලෝ කරගෙන යන්න..